හෙලෝ, කොහොමද ඔයාලට? මගේ නම හංසිකා මధుභාෂිනී. මගේ අලුත්ම YouTube channel එක Earn Happy එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම මුලින්ම මම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මගේ channel එකේ නම දකිනකොටම ඔයාලට අයිඩියා එකක් එන්න ඇති මම මේ channel එක හරහා කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපේ ජීවිතේ සැබෑ සතුට ළඟා කරගන්නේ කොහොමද කියන දේවල් සම්බන්ධව කියලා. ඉතින් මම ඔබෙන් ප්‍රශ්න කීපයක් අහලම මෙම වැඩසටහන ඉදිරියට කරගෙන යන්නම්. ඔබ ඔබේ ජීවිතේ ටාගට්ස් වෙනුවෙන් වැඩ කරලා ඇති. ඔබ ටාගට්ස් ඇචීව් කරලා ඇති. ඉතින් මේ දේවල් තුලින් ඔබ සොයන සැබෑ සතුට ඔබට ළඟා කරගන්න පුළුවන් වුණාද? ඒ වගේම ඔබ දැනන් හිටියද ඔබ බාහිර ලෝකය තුල සොයන සතුට ලබා ගන්න ඕනේ බාහිර ලෝකය තුලින් නෙවෙයි, ඒක අපේ අභ්‍යන්තරයෙන් වර්ධනය කරගන්න ඕන ගුණාංගයක් කියලා. ඒ වගේම ඔබ දැනන් සිටියද ඔබේ ඔය සතුටට පුළුවන් ඔබේ ආදරණීයන්ගේ ජීවිත වෙනස් කරන්න කියලා. ඉතින් ඔබ කියන ඔය සැබෑ සතුට තියෙන්නේ බාහිර ලෝකය තුල නම්, බාහිර දේවල් තුල නම් මේ ලෝකෙ ජීවත් වන බොහෝ ධන කුවේරයන් ගොඩක් සතුටින් ජීවත් වෙන්න ඕනේ නේද? නමුත් ඒ එසේ සිද්ධ වෙනවද? ඒ වගේම අද සමාජය තුළ සියදිවි නසා ගැනීම වැඩි වෙලා තියෙනවා. ආතතිය නිසා ගොඩක් ලෙඩ රෝග වලට මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙනවා. විශේෂයෙන් පාසල් යන වයසේ දරුවන් පවා සියදිවි නසා ගැනීමට පෙළඹ වෙලා තියෙනවා. ඉතින් ඔබ සොයන ඔය සැබෑ සතුට තියෙන්නේ බාහිර ලෝකය තුළ නම් ඔවුන් සියදිවි නසා ගැනීම වගේ දේවල් වලට පෙළඹෙයිද? ඉතින් happiness tips, law of attraction, meditation methods වගේ දේවල් තුලින් අපේ ජීවිතේ සැබෑ සතුට ළඟා කරගන්නේ කොහොමද කියන දේවල් සම්බන්ධව මෙම චැනල් එක හරහා ඔබත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මේ දේවල් තුලින් මට මගේ ජීවිතේ සැබෑ සතුට ළඟා කරගන්න පුළුවන් වුණා නම් ඔබටත් ඔබේ ජීවිතේ සැබෑ සතුට ළඟා කරගන්න පුළුවන් වෙයි කියලා මම විශ්වාස කරනවා. ඉතින් මම විශ්වාස කරනවා මගේ චැනල් එක හරහා ඔබේ ජීවිතේ සැබෑ සතුට ලබා ගන්න පොඩි හරි උපකාරයක් කරන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මම නම් කියන්නේ සැබෑ සතුට තියෙන්නේ බාහිර දේවල් තුල නෙවෙයි, ඒක අපේ අභ්‍යන්තරයෙන් වර්ධනය කරගන්න ඕන ගුණාංගයක් කියලා. ඉතින් සතුටට පුළුවන් අපේ මුළු ජීවිතේම වෙනස් කරන්න. ඉතින් මීට වැඩිය දෙයක් අද මගේ චැනල් එක හරහා මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඉතින් ඉදිරියට සතුට සම්බන්ධව මගේ චැනල් එක හරහා ඔබත් එක්ක කරුණු බෙදා ගන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් මට අවශ්‍ය වුණේ මගේ චැනල් එක ගැන පොඩි අදහසක් ඔබට ලබා දෙන්න. මම ඔබෙන් ඉල්ලා සිටිනවා මෙම වැඩසටහන සම්බන්ධව ඔබේ අදහස් පහළින් කමෙන්ට්ස් කරන්න කියලා. ඒ වගේම මේ වීඩියෝ එක ඔබේ යාළුවෝ අතර ෂෙයා කරන්න, මාව සබ්ස්ක්‍රයිබ් කරන්න, ඒ වගේම බෙල් අයිකන් එක ක්ලික් කරන්න කියලා. ඉතින් අදට මං ඔබෙන් සමුගන්නවා. සෑම සතියකම සිකුරාදා රාත්‍රී 9ට අලුත් වීඩියෝ එකකින් ඔබව හමු වෙන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් අදට මම ගිහින් එන්නම්. ඔබ සැමට සුබ සතියක්..